කාලය වේගයෙන් ගෙවී යනවා. රැය පහන් වෙන්නේ ජීවිතය ගෙවාගෙනයි. ජීවත් වෙන්න තියෙන කාලය ටිකෙන් ටික අහිමි වෙනවා. මරණය අභියස තියෙන ඔය බය දකින කෙනා ඒ අමා නිවන් සුවය ලබා ගන්න කැමැත්තෙන් ලෝකාමිසය අතහරින්න ඕන. ලැබුවා වූ නව වසර සියලු දෙනා ශ්‍රද්ධාවෙන් වැඩෙත්වා, සීලයෙන් වැඩෙත්වා, ශ්‍රුතයෙන් වැඩෙත්වා, ත්‍යාගයෙන් වැඩෙත්වා, ප්‍රඥාවෙන් වැඩෙත්වා, ගුණධර්ම පූර්ණේ කරගෙන සියලු දෙනාටම නිදුක්ව නිරෝගීව අප්‍රමාදීව දහම තුල හැසිරෙන්නට වාසනාව භාග්‍ය උදාවන නව සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. තෙරුවන් සරණයි සියලු දෙනාටම.